කුමාර මම වෙල්ඩ පිට කෝස් එකක් කරා වොකේෂනල් ට්‍රේනින් ඔතොරිටි එකේ අවුරුද්දක්. ඊට පස්සේ මම වෙල්ඩ විදියට වැඩ කරා ඊට පස්සේ මම මගේ ස්කිල් එක වැඩි කරගන්න මම රිලයින්ස් ආයතනයට ආවා මේ ට්‍රේනින් එකකට. තවත් එකක ට්‍රේනින් එකට ආවා. ඇත්තටම අලුත් මැෂින් ගැන ලොකු අත්දැකීමක් තිබෙන්නේ නැහැ. මොකද ඒවා වෙනස් අපිට තිබිට වැඩි ගොඩක් ඒවා ඇඩ්වාන්ස් වෙලා තිබ්බා. මේ ආයතනයට සම්බන්ධ වෙලා ඇත්තටම වෙල්ඩින් ගැන ලොකු දැනුමක් ඉගෙන ගත්තා. ඒවා මොකද අලුත් මැෂින් වෙල්ඩින් පර්ජින් කරන හැටි, පයිප් වෙල්ඩින් කරන හැටි හැම දෙයක්ම මේ ආයතනයෙන් මට මේ කියා දුන්නා. ලොකු දැනුමක් ලබා ගත්තා. ඇවිල්ලා වෙල්ඩින් කරන්න කියලා දුන්නා. කොහොමද ප්ලාන්ට් එක සෙටින්ග්ස් හදාගන්නේ හැම දෙයක්ම අපිට අලුත් සිස්ටම් වලට වෙල්ඩින් කරන හැටි, අලුත් වැඩ කරන හැටි හැමදේම අපිට කියලා දෙනවා. කියලා දීලා අපිට ඇත්තටම හොඳ ස්කිල් එකක් ලබා ගන්න පුළුවන් මේ ආයතනයේ. ගොඩක් උදව් කරා ඇත්තටම මේ වෙල්ඩින් වල කියලා දීලා. එතකොට ජොයින්ට් වර්ග හැම එකම වෙල්ඩ් කරන හැටි, අලුත්ෙන් අවටන්ස්ටන් කූරු වර්ග ඒවෙන් කොහොමද වෙල්ඩ් අප් කරන්නේ, පර්ජින් කරන්නේ කොහොමද, හරියට පර්ජින් එකක් කරන්නේ. මම සයිප්‍රස් රටට යන්න වෙල්ඩින් ටෙස්ට් එක කරේ ටිග් වෙල්ඩ් කියන එක හැටියට. ඒක කරලා ඒක නිසියාකාරව කරා. ඉතින් මේ ඒ ටෙස්ට් එක කරලා දැන් සයිප්‍රස් යන්න ටෙස්ට් එක හරියට කරගත්තා. මේ ආයතනය ඇතරම මේ ඒ කියපු දේවල් හරියටම කරලා මේ ට්‍රේනින් එක කරලා දවස් දෙකකින් කොහොම හරි මම මේ කියලා දුන්න දැනුම ලබා ගත්තා. ටෙස්ට් එක හරියාකාරව කරා.